ඔයා දන්නවද මේ බූරුව අපිට හම්බුනේ කොහොමද කියලා? ආයෙත් ඉතින් හොයන්න දෙයක් නෑ රූස කැලෙන් වෙන්න. හෙලෝ හෙලෝ ගයිස්, ඔන්න ඉතින් මං ඔයාලට අද කියලා දෙන්න හදන්නේ කොහොමද FF high quality graphic තියෙන වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා. ඉතින් ඔයාලා මේ ටිකේ TikTok එකේ එහෙම දැකලා ඇති ඔය කට්ටිය මේ එහෙම වීඩියෝ හදලා මේ TikTok එකේ දාලා තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය මේක කොහොමද හදන්නේ කියලා දන්නේ නෑ. ඉතින් මං අද ඔයාලට කියලා දෙන්න හදන්නේ මේක මෙහෙම කොහොමද හදන්නේ කියලා ඇප් දෙකකින්. ඉතින් ඔයාලට මේක ඕන වෙන මේකට ඕන වෙන Wink කියන මේ ඇප් එකයි Cloro කියන මේ ඇප් එකයි. ඉතින් මේ ඇප් දෙකෙන් තමයි අද අපි මේ වීඩියෝ මේක මේ වීඩියෝ එක හදන්න හදන්නේ. ඉතින් මගේ channel එක subscribe කරමු නැති කට්ටිය දැන්ම subscribe කරන්න. මේ වීඩියෝ එක like එකක් දාන්න. ඉතින් අපි subscribe 50 ඉක්මනට ගහමු. මං ඔයාලට මේකේ මේ channel එකේ දානවා Free Fire new events, තව ඔයාලට වීඩියෝස් හදන විදි ඒ වගේ ඒවා තමයි මං මේ channel එකේ දාන්න හිතාගෙන ඉන්නේ. ඉතින් අපි අද මේ විදිහට කොහොමද හදන්නේ කියලා මං ඔයාලට අද කියලා දෙන්න. හරි, ඔයාලා මුලින් මේ Cloro කියන ඇප් එකට යන්න. ඊට පස්සේ මේකේ මේ ඔයාලට මෙන්න මෙතන තියෙනවා පේනවා ඇති මෙන්න මේ වගේ ධන ලකුණක්. අන්න ඒ ධන ලකුණ ඔබන්න. එබුවට පස්සේ ඔයාලට පේනවා මෙහෙම ඔයාලගේ ගැලරියේ තියෙන ෆොටෝස් වලට යනවා. ඒකෙන් ඔයාලට හදාගන්න ඕන විදිය ක්ලික් කරන්න. මට හදාගන්න ඕනේ මෙන්න මේ වීඩියෝ එක. ඔයාලා ඊට පස්සේ මෙතන මේ තියෙනවා වගේ පේනවා ඔයාලට එක එක ඔයාලට කැමති නම් මේවා දාගන්න පුළුවන්. මේවා දාගන්න එපා ගයිස්. මෙතන ඉරි තුනක් තියෙනවා. අන්න ඉරි තුන ඔබන්න. ඉරි තුන එබුවට පස්සේ මෙහෙම යනකොට ඔයාලා වෙන මෙතන ඩීටේල්ස් කියලා තියෙනවා. අන්න ඒ ඩීටේල්ස් කියන එක ඔබන්න. ඩීටේල්ස් කියන එක එබුවට පස්සේ මේ ෂාප්නර් කියලා තියෙන අන්න ඒක මෙහෙම වැඩි කරගන්න. 100ක් කරගන්න. ක්ලැරිටි කියන එකත් දාගන්න 100ක්. 100ක් නේ 42ක් 45ක් වගේ දාන්න. ඊට ඔයාලා පේනවනේ පොඩ්ඩක් වීඩියෝ එකේ ක්වොලිටි එක වැඩි වුණා වගේ. මේ බූරුව අපිට හම්බුනේ කොහොමද? ඊට පස්සේ ඔයාලා කරන්න ඕනේ මේක මෙතනින් ඩන් දීලා ඩන් දීලා සේව් කරගන්න. මෙන්න මෙතනින්. මේක ඔයා සේව් කරගන්න ඕන ගයිස් මේ දැන් 30 කියන එක මේ 60ට දෙන්න. දැන් ඔයාලා මේක ඔයාලා ගැලරි එකට එක්ස්පෝට් කරගන්න. ඔයා දන්නවද මේ බූරුව? හරි ගයිස්, ඔයාලට මෙන්න මේ වගේ එකක් එනවා. ඊට පස්සේ ඔයාලා මෙතන මේ සේව් කියන එක ඔබන්න. එබුවට පස්සේ ඔයාලා මෙතන ඒ ඇප් එකේ වැඩ ටික ඉවරයි. දැන් අපිට ඕන වෙන්නේ මේ Wink කියන ඇප් එක. අන්න ඔයාලා ඒ ඇප් එකට යන්න. මේක ඔයාලට මුලින්ම යනකොට මේ වගේ එනවා. ඔයා ඒකට ඇග්‍රි කියන එක දෙන්න. ඉතින් හැම ඇලෝ දෙන්න. ඊට පස්සේ ඔයාලා මෙතනින් එනවා ඇඩ් එකක් හරි මොකක් හරි ආවොත් ඔයාලට මේ කතිර දෙන්න පුළුවන්. කතිර මේකටත් ඇලෝ දෙන්න. ස්කිප් දෙන්න. ඊට පස්සේ මෙතන ඔයාලා බලන්න නිව් කියලා. අන්න ඒ නිව් කියන එක දෙන්න. ඒකෙන් ඇලෝ දෙන්න. ඇලෝ දුන්නාට පස්සේ ඔයාලා හදාගත්ත වීඩියෝ එක ගන්න. අරගෙන මෙතන ස්ටාර්ට් කියලා තියෙන්නේ. අන්න ඒක දෙන්න. ස්ටාර්ට් දුන්නාට පස්සේ ඔයාලට මේ වගේ වීඩියෝ එක පේනවා. ඒකේ ඔයාලට පේන්නේ අපි අර කලින් හදාගත්ත වීඩියෝ එක තමයි ගයිස්. ඉතින් ඔයාලා මේක කරගන්න ඕන මේ එඩිට් කියන එක ගිහලා මේ ඇඩ්ජස්ට් කියන එකට යන්න. ගිහිල්ලා ඔයාලා මේකේ ෂාප්නර් කියන එකට යන්න. ඒ ගිහිල්ලා ඒක ටිකක් වැඩි කරගන්න. වැඩි කරගෙන ක්ලැරිටි එක ටිකක් වැඩි කරගන්න. මේ ගානට වගේ දාන්න. ලයිට් එකක් ටිකක් වැඩි කරගන්න. හරි ගයිස්. ඊට පස්සේ ඔයාලා මේ වීඩියෝ එක මෙහෙම ඔයාලට පේනවා ඇති. ඔයා දන්නවද මේ ක්වොලිටි එක තව ටිකක් වැඩි වුණා. ආයෙත් ඉතින් හොයන්න දෙයක් නෑ. ඊට පස්සේ ඔයාලා මේක සේව් දෙන්න. ටික වෙලාවක් යනවා ගයිස් සේව් වෙන්න. ඉතින් අපිට මේකේ පස්සේ තව වැඩක් කරගන්න තියෙනවා. අපි ඒකත් කරගමු ඉක්මනටම. හරි ගයිස්, ඒක ඉක්මනටම සේව් වුණා. ඊට පස්සේ මෙතන කන්ටිනියු කියන එක දෙන්න. ඊට පස්සේ ඔයාලා මේකෙන් මෙතනින් බැක් වෙලා ඔයාලා මෙතනින් යන්න ඕනේ මේ AI repair කියන එකට. ඊට පස්සේ ඒකෙන් try now දෙන්න. ඒකේ ඔයාලා හදාගත්ත වීඩියෝ එක දෙන්න. ඊට පස්සේ මෙතනින් AI analyzing කියලා එනවා. මේකේ තියෙනවා guys quality resolution HD. මේක full HD දෙන්න, super resolution 2K දෙන්න. මේක ඔයාලට කැමති ගාණක් දාගන්න පුළුවන්. අල්ට්‍රා HD දාලා තියාගන්න. ඔයා දන්නවද මේ බූරුවෝ අපිට දැන් ඔයාලට පේනවා ඇති මේක ක්වොලිටි එක ගොඩක් වැඩි වුණා. දැන් මේක 2K දාන්න. නෑ රෝස කැලෙන් වෙන්න. ඊට පස්සේ ඔයාලා මේකේ මේ ඔටෝ ෆ්‍රී කියලා තියෙන්නේ. අන්න ඒක ඔබන්න. ඊට පස්සේ මේක මේ විදිහට ප්‍රොසෙස් වෙනවා. මේක වෙන්න ගායිස් ඉතින් ටික වෙලාවක් යනවා. ඉතින් මේ ටික තමයි ඔයාලට මුලින්ම මේකේ කරගන්න තියෙන්නේ. ඉතින් දැන් වීඩියෝ එක හැදිලා ඉවරයි. මං ඔයාලට වීඩියෝ එක එක්ස්පෝට් වුණාට පස්සේ පෙන්නන්නම්. හරි ගයිස්, වීඩියෝ එක මෙන්න මේ විදිහට හැදුනා. ඔයාලට කැමති නම් ඔයාලට මෙන්න මේක මෙහෙම කරගන්නත් පුළුවන්. ඊට පස්සේ ක්වොලිටි එක තව වැඩි වෙනවා. ඒක වැඩි කරගන්න. ඊට පස්සේ ඔයාලා මෙන්න මේ සේව් කියන බටන් එක දෙන්න. හරි ගයිස්, ඊට පස්සේ මේ කන්ටිනියු කියන එක දෙන්න. හරි ගයිස්, දැන් ඔයාලගේ වීඩියෝ එක හැදුනා. ඉතින් ගයිස් මං මේක තමයි ඔයාලට කියලා දෙන්න හිතුනේ. මං ඔයාලට දැන් වීඩියෝ එක පෙන්නන්නම්. මෙතන ඔයාලට පේනවා ඇති අපි හදාගත්ත වීඩියෝ එක. මං ඔයාලට ඒ වීඩියෝ එක පෙන්නන්නම්. ඔයා දන්නවද මේ බූරුවෝ අපිට හම්බුනේ කොහොමද කියලා? ආයෙත් ඉතින් හොයන්න දෙයක් නෑ රෝස කැලෙන් වෙන්න. ගයිස් ඉතින් අන්න ඒ විදිහ තමයි වීඩියෝ එක හැදිලා තියෙන්නේ. ඉතින් ගයිස් මං ඔයාලට අද කියලා දුන්නේ කොහොමද හයි ක්වොලිටි ග්‍රැෆික් දාලා වීඩියෝ එකක් හදාගන්නේ කියලා. ඉතින් ඔයාලට මෙන්න මේ ඇප් දෙක තමයි ඕන වෙන්නේ. ඉතින් ඔයාලට මේක Google Play Store එකෙන් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. Apple App Store එකෙත් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ගයිස් ඉතින් අදට වීඩියෝ එක ඉවරයි. හැමෝටම සුබම සුබ දවසක්..